bullets and numbering. bullets and numbering කියන එක අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ වගේ කොටසක් කියලා හිතමුකෝ. මේ කොටස කරුණු විදියට ඉදිරිපත් කරද්දී මට සමහර වෙලාවට අවශ්‍ය වෙනවා ඉලක්කම් යොදා ගන්න. එහෙම නැත්නම් සංකේත යොදා ගන්න. මේ කොටසට මට අවශ්‍ය නම් සංකේත යොදලා පෙන්눔 කරන්න. මෙන්න මේ ටෙක්ස්ට් කොටස සංකේත වලින් පෙන්වන්න අවශ්‍ය නම් එතෙන්දි මම කරන්නේ මේ අවශ්‍ය ටෙක්ස්ට් කොටස සිලෙක්ට් කරලා මේ පැරග්‍රාෆ් ගෲප් එකේ තියෙනවා බුලට්ස් බටන් එක. මේ බුලට් බටන් එක උඩ ක්ලික් කරාම මෙතන එක එක විදිහේ බුලට් ස්ටයිල් තියෙනවා. කලර් බුලට් ස්ටයිල් එහෙම නැත්නම් කළු සුදු බුලට් ස්ටයිල්. මේ අවශ්‍ය බුලට් ස්ටයිල් එක සිලෙක්ට් කරාම ඒ අදාළ බුලට් ස්ටයිල් එක ඔයාලගේ ටෙක්ස්ට් කොටසට ලැබෙනවා. එහෙම නැත්නම් මෙන්න මේ define new bullets කියන එක උඩ ක්ලික් කරත් ඔයාලට මෙන්න මෙතන තියෙනවා symbols කියලා. ඒක උඩ ක්ලික් කරත් ඔයාලට මෙතන නැති මොනවා හරි බුලට් ස්ටයිල් එකක් අවශ්‍ය නම් හොයා ගන්නත් පුළුවන්. මේ තියෙනවා මෙතන එක එක විදිහේ බුලට්ස් තියෙනවා. මේ ඔයාලට අවශ්‍ය බුලට් ස්ටයිල් එක මේක හිතමු. අවශ්‍ය බුලට් ස්ටයිල් එක සිලෙක්ට් කරලා ඕකේ කරලා නැවතත් ඕකේ කියන බටන් එක උඩ ක්ලික් කරාම ඔයාලා සිලෙක්ට් කරපු බුලට් ස්ටයිල් එක ඔයාලගේ ටෙක්ස්ට් කොටසට ලැබෙනවා. සංකේත නැතුව ඉලක්කම් හොදන්න අවශ්‍ය නම් ඒත් අර වගේම තමයි අවශ්‍ය ටෙක්ස්ට් කොටස සිලෙක්ට් කරලා මෙතන තියෙනවා නම්බරින් බටන් එකක්. නම්බරින් බටන් එක උඩ ක්ලික් කරලා ඔයාලට අවශ්‍ය නම්බර් ෆෝමැට් එක සිලෙක්ට් කරාම ඒ අදාළ නම්බර් ෆෝමැට් එක මේ විදිහට ඔයාලගේ ටෙක්ස්ට් එකට ලබා ගන්න පුළුවන්. වෙනස්කමක් සිදු කරන්න අවශ්‍ය නම් ඊට වඩා වෙනස් number style එකක් ඇතුළත් කරන්න අවශ්‍ය නම් define new number format කියන එක select කරලා එතනින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා number styles. number style වලින් ඔයාලට අවශ්‍ය number style එක select කරනවා. ඉතින් අවශ්‍ය number style එක select කරනවා. මෙතන number format කියන එක උඩ ඔයාලට පුළුවන් ඕන විදිහට වරහන් දාලා නම්බර් එක දෙන්න ඕනද එහෙම නම් කීබෝඩ් එකකින් වරහනක් ටයිප් කරන්න පුළුවන් ඉලක්කම. ඊට පස්සේ ආයේ මේ පැත්තටත් වරහනක් අවශ්‍ය නම් කීබෝඩ් එකෙන් වරහන ඇතුළත් කරලා alignment එකත් අවශ්‍ය විදිහට හදලා ඕකේ කරන්නයි තියෙන්නේ. එතකොට මෙන්න මේ වගේ ඔයාලා හදපු නම්බර් ෆෝමැට් එක අනුව ටෙක්ස්ට් කොටස පෙන්වුම් කරනවා. මීට අමතරව මල්ටි ලෙවල් ලිස්ට් කියලා තියෙනවා. ඒ කියන්නේ සමහර වෙලාවල් වලට අපිට අවශ්‍ය වෙනවා අංක රටා කිහිපයක් යටතේ ටෙක්ස්ට් කොටසක් ඉදිරිපත් කරන්න. ඒ කියන්නේ මාතෘකා කිහිපයක් යටතේ දෙනවා. දැන් මේ Microsoft Word part 1 කියන එකට මට අංක 1 කියලා දෙන්න ඕනේ. ඊළඟට Open Microsoft Word කියන එකට රෝම ඉලක්කම් අංක 2. කියන්නේ අංක රටා කිහිපයක් යටතේ ටෙක්ස්ට් කොටසක් ඉදිරිපත් කරන්න අවශ්‍ය වෙලාවට මේ මල්ටි ලෙවල් ලිස්ට් කියන එක අපි පාවිච්චි කරනවා. එතෙන්දී අපි කරන්නේ අපිට මෙන්න මේ කොටසට නම් මල්ටි ලෙවල් ලිස්ට් එකක් යොදන්න අවශ්‍යයි. කියන්නේ අංක රටා කිහිපයක් යොදන්න අවශ්‍ය ටෙක්ස්ට් කොටස සිලෙක්ට් කරලා මේ පැරග්‍රාෆ් ගෲප් එකේ තියෙන මල්ටි ලෙවල් ලිස්ට් කියන එක උඩ ක්ලික් කරනවා. මේක උඩ ක්ලික් කරාම පෙන්නනවා මෙන්න මේ වගේ ලිස්ට්. මේන් ලිස්ට් එකක් අපිට සිලෙක්ට් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිටම අවශ්‍ය විදිහට ලිස්ට් එකක් සිලෙක්ට් හදා ගන්නත් පුළුවන්. මල්ටි ලෙවල් ලිස්ට් එකක් ඇතුළත් කරගන්න අවශ්‍ය නම් අපි කරන්නේ මෙන්න මෙතන තියෙන මල්ටි ලෙවල් ලිස්ට් කියලා බටන් එකක්. මෙන්න මේ බටන් එක උඩ ක්ලික් කරලා මෙතන තියෙන මල්ටි ලෙවල් ලිස්ට් වලින් අවශ්‍ය ස්ටයිල් එක සිලෙක්ට් කරන ගන්නවා. එතකොට මේ විදිහට මල්ටි ලෙවල් ලිස්ට් එකේ පළවෙනි නම්බර් ස්ටයිල් එකෙන් තමයි හැම ටෙක්ස්ට් එකක මුලට මේ විදිහට අංක ඇතුළත් වෙනවා. මෙතනින් ඔයාට ඊළඟ ලෙවල් එක. ඒ කියන්නේ ඊළඟ ඉලක්කම් වර්ගය ඇතුළත් වෙන්න ඕන තැන මොකද්ද? දැන් මේ Microsoft Office Microsoft Word part 1 කියන එක පළවෙනි මාතෘකාව.
ඒකේ අනුමාත්‍රිකාවක් නම් Open Microsoft Word කියන එක. එහෙමනම් ඒක ඉලක්කම් දෙක නෙවෙයිනේ. එකේ අනු කොටසනේ. එහෙමනම් අපි කරන්නේ මෙන්න මේ ඉලක්කමයි ටෙක්ස්ට් කොටසයි අතර කර්සර් එක තියලා කීබෝඩ් එකේ තියෙන ටැබ් කී එක ප්‍රෙස් කරනවා. එතකොට ඒකේ ඊළඟ නම්බර් ස්ටයිල් එකට ඇතුළත් කරගන්න පුළුවන්. ඉලක්කමත් ටෙක්ස්ට් කොටසත් අතර කර්සර් එක තියලා කීබෝඩ් එකේ ටැබ් කී එක ප්‍රෙස් කරන්න. මේ විදිහට. මේ තුන්වෙනි අංක ස්ටයිල් එක නම් ටැබ් කී එක දෙපාරක් ප්‍රෙස් කරන්න. මේ විදිහට. මේ වගේ මල්ටි ලෙවල් ලිස්ට් එකක් ඔයාලට අවශ්‍ය විදිහට හදාගන්න ඕනේ නම් ඔයාලා වෙන මේකේ තියෙන අවස්ථාව නැතුව ඔයාලට කැමති විදිහට මල්ටි ලෙවල් ලිස්ට් එකක් ඇතුළත් කරගන්න අවශ්‍ය නම් ඔයාලා ඒත් කරන්න ඕනේ. මෙතන සිලෙක්ට් කරලා ටෙක්ස්ට් කොටස සිලෙක්ට් කරලා මල්ටි ලෙවල් ලිස්ට් කියන එක උඩ ක්ලික් කරලා මෙතන තියෙනවා define new multi level list කියලා. මෙන්න මේක උඩ ක්ලික් කරලා මෙතනින් ඔයාලගේ levels ටික add කරන්න තියෙන පළවෙනි level එක එන්න ඕනේ මොකක්ද? enter formatting for numbers. එතකොට ඔයාලට ඉස්සෙල්ලම අවශ්‍ය ඉලක්කම් නම් ඉලක්කම මෙතනින් සිලෙක්ට් කරන්න. නැත්නම් රෝම ඉලක්කම්ද ABCද ඔයාලට අවශ්‍ය ඕනම ස්ටයිල් එකක් මෙතනින් සිලෙක්ට් කරන්න පුළුවන්. මේ විදිහට වරහණක් තියෙනවද ඩොට් එකක් අවශ්‍ය නම් කීබෝඩ් එකෙන් ඩොට් එක තියලා ඔයාලට ඕන විදිහට සිලෙක්ට් කරන්නයි තියෙන. ඊළඟට alignment එක left එකට align වෙන්න ඕන. align at කියලා කියන්නේ මේ ටෙක්ස්ට් එක තියෙන්න ඕනේ මේ align එකේ කොච්චර ප්‍රමාණයක් ඒ කියන්නේ ඉලක්කම තියෙන්න ඕනේ. දැන් අපේ alignment එක තියෙනවානේ. alignment එක කියලා කියන්නේ ඔයාලා දන්නවා අපි කලින් alignment හැදුවා. එතෙන්දී alignment එක කියලා කියන්නේ පිටුවේ තියෙන්න ඕනේ වම් පැත්තේ කොච්චර ප්‍රමාණයක් එහයින්ද. ඒ කියන්නේ alignment එක පටන් ගන්න තැනම නම් ඉලක්කම තියෙන්න ඕනේ. මෙතන align at කියන එක බිඳුවයි. එහෙම නැත්නම් align at කියන එක ඔයාලා මෙතන වැඩි කරොත් මෙන්න මේ විදිහට align එකෙන් ඇතුළට එන විදිහට ඉලක්කම එනවා. text indent at කියලා කියන්නේ මේ ඉලක්කමත් text කොටසත් අතර තියෙන ස්පේස් එක. එතනත් ඔයාලට ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන් මේ. ඊළඟට දෙවෙනි level එක. දෙවෙනි level එකට එන්න ඕනේ රෝම් A simple ABC ද එහෙම නැත්නම් ඔයාලට අවශ්‍ය නම් රෝම ඉලක්කම් ඒ අවශ්‍ය ෆෝමැට් එක සිලෙක්ට් කරනවා. ඒකෙත් අර වගේම align ෆෝමැට් එක වෙනස් කරන්න පුළුවන්. තුන්වෙනි level එකක් අවශ්‍ය නම් තුන්වෙනි level එකත් ඒ විදිහටම සිලෙක්ට් කරලා මේ වගේම alignment හදලා ඕකේ කරාම පළවෙනි level එකට අදාළව number style එක ලැබෙනවා. ඊළඟට දෙවෙනි level එක අවශ්‍ය තැනට cursor එක තියලා keyboard එකේ tab key එක press කරාම අදාළ දෙවෙනි level එකට අදාළ number style එක ලැබෙනවා. මේ විදිහට tab key එක භාවිතා කරලා level ටික ඇතුළත් කරගන්නයි තියෙන්නේ.